උදෑසනක් ඔබ සියලු දෙනාට අපි මේ චතාරික සමයේ තවත් මේ උදෑසනක ඔබත් මාත් හමු වීම ගැන දෙවියන් වහන්සේට ප්‍රශංසා කරනවා. හොඳ අපි ආශාවෙන් අද දවස ආරම්භ කරමු. ජෝමාන පියාණන් ඔබ වහන්සේගේ සෝතිය ඔබ වහන්සේගේ පුත්‍රයා පුදීම ගැන සහ අපට දුන්නා වූ සියලු අනුග්‍රහය ගැන. එනිසා මේ කාලයේදී අපි වහන්සේගේ වචනයත් වහන්සේගේ කරුණාවත් මෙනෙහි කරන්ට යන අතර වහන්සේගේ ආශිර්වාදය එකතු කළ මැන. යේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. මොඳ අපි දන්නවා අද දවසේ අපි බලන්න යනවා දේව ගරුබිය ගැන. අපි දේව වචනේ කොටසකට සමන් දෙමු. 1 සාමුවෙල් 12 වෙනි පරිච්ඡේදයේ 24 වෙනි පදයේ සමිනානන් වහන්සේට ගරුබිය ඇතුව ඔබේ මුළු සිතින් උන්වහන්සේට සැබෑ ලෙස වැඳුම් පිදුම් කරන්න. සමිනානන් වහන්සේ ඔබ උදෙසා කොපමණ මහත් දේ කර ඇද්දයි සිහි කරන්න. එහෙත් ඔබ තවදුරටත් නපුරුකම් කරන්න ඕන නම් ඔබද ඔබේ රජුද විනාශ වනු ඇත. මෙම මන්තේනි මිනිස්සු ගොඩාක් දේවල් වලට බයයි. අපි දන්නවා මිනිස්සු සාමාන්‍යයෙන් තමගේ ආර්ථිකයට වගේම සමහර ලාවට තමන්ගේ දරුවන්ගේ අනාගතය ගැන ඒ වගේම අපේ ජීවිතයේ විවිධ සිදුවීම් වලට අපි ගොඩාක් දේවල් වලට බයෙන් ජීවත් වෙන සමාජයක තමයි අපි ඉන්නේ. ඒතරන සමාජලට අපි අපේ අනාගතය සහ අපගේ සමහර ප්‍රශ්න ගැන අපගේ රෝග ගැන සමාජලට අපගේ ජීවිතයේ තියෙන විවිධ දේවල් ගැන අපිට විශාල බයක් තියනවා වෙන්න පුළුවන්. නමුත් දෙවියන් වහන්සේට ගරුබිය කියන එක මීට වඩා ලොකු වෙනසක් තියෙන දෙයක්. මේක ඇවිල්ලා බය කියන එක නෙවෙයි. දෙවියන් වහන්සේට බය කියලා කිව්වොත් මම හිතන්නේ ඒක ජෝන්ස් තුමා කියනවා. ඒක හොඳ තත්වයක් නෙවෙයි කියලා. ඒකන සමහරු දෙවිවරුන්ට බයයි. නමුත් මෙතන ඇති වෙනවා අපිට දෙවියන් වහන්සේට ගරුබිය කියන එක. නැත්නම් දෙවියන් වහන්සේට ගරුත්වයෙන් යුතු බියක් අප තුළ තියෙනවා. ඒ කියන්නේ උන්වහන්සේගේ හිත මම නිසා උන්වහන්සේගේ හිත රිදෙනවද? උන්වහන්සේ මම ගැන කනගාටු වෙනවද? උන්වහන්සේත් එක්ක මගේ දෙන සම්බන්ධතාවය කැඩුනොතින් මට උන්වහන්සෙන් ඈත් වෙන්න වෙයිද? එහෙම නැත්නම් උන්වහන්සේගේ මට දීලා තියෙන ගැළවීම, ධර්මිෂ්ඨකම, යහපත්කම මේවා මගේ ජීවිතයෙන් ඈතට යයිද? උන්වහන්සේ මාව අතහරිනවා කියන හැඟීමක් මට එයිද? මෙන්න මෙවැනි ගරුබියක් අපට දෙවියන් වහන්සේ තුල තියෙනට අවශ්‍යයි. ඒක ඇවිල්ලා බිය නෙවෙයි. බිය කිව්වොත් අයියෝ දෙවියන්ාසේ භයානකයි. ඒක නෙවෙයි. නමුත් දෙවියන් වහන්සේට තියෙන ගරුබිය අපි කියන උදෙක් තාත්තා කෙනෙකුට තියෙන ගරුබිය. අපේ ජීවිතේ මේ බිය දෙවියන් වහන්සේ තුල තියෙන්නට තියෙනවා. සමහරට අපි ගොඩාක් දේවල්ට බිය වුණාට අපි සමහරට දෙවියන් වහන්සේගේ ආඥාවල් වලට දෙවියන් වහන්සේගේ කැමැත්ත පොළවේ කරන්න අපි ගොඩාක් දුරට බිය වෙනවා අඩුයි. ඒ නිසා දෙවියන් වහන්සේ බලාපොරොත්තු වෙන අපගෙන් දේව ගරුබිය මැද දෙවියන් වහන්සේත් එක්ක අපි ජීවත් වෙයි කියලා. හොඳයි අපි මේ වෙලාවේ උදෑසන දේව වචනේ විතර හැරලා බලුවොත් අපි දකිනවා සාමුවෙල් කියනවා ඊශ්‍රායල් ජනතාවට සමිඳුන් වහන්සේට ගරුබිය ඇතුව ඔබේ මුළු සිතින් උන්වහන්සේට සැබෑ ලෙස වැඳුම් පිදුම් කරා. සමිඳුන් වහන්සේ ඔබ උදෙසා කොපමණ මහත් දේ කර ඇද්දැයි සිහි කරා. දැන් අපි මේ උදෑසන සිහි කරන තුන ස්වාමීන් වහන්සේ අපේ අතීතයේ කොයිතරම් යහපත් දේවල් කරලා තිබෙනවද? ඔබ සමාලලට දෙවියන් වහන්සේ ගැන කල්පනා කරොත් ඔබට බොහෝ වෙලාවට මතක් වෙන දෙවියන් වහන්සේ ඔබේ ජීවිතයේ අමාරු අසීරු අවස්ථාවක කරපු දෙයක් ගැන. සමාලලට ඒකේ මහා ප්‍රබල දෙයක් ගැන. අපි දෙවියන් වහන්සේ ගැන කියනකොටම අපට මතක් වෙන්නේ ඒ වගේ සිතුවිල්ල. ඒ නිසා මේ ලෙන්ත කාලේ අපි බලනවා ස්වාමීන් වහන්සේ ඒවා තුල අපිත් එක්ක කොච්චර දුරට ගමන් කරනවද කියලා. කොච්චර දුරට උන්වහන්සේ අපිත් එක්ක ජීවත් වෙනවද? කොච්චර දුරට අපි උන්වහන්සේත් එක්ක සම්බන්ධතාවය මේ දේව ගරුබිය මත තියාගන්නවද? ඒ වගේම කොච්චර දුරට උන්වහන්සේට මගේ ජීවිතයේ ඒ ගරුබිය තුල පාලනය බාර දී තිබෙනවද? මේ සාමුවෙල් පොතේ කොටසේ අපි බැලුවාම ඒකේ සාමුවෙල් තමයි අන්තිම විදියට ඊශ්‍රායල් ජනතාව පාලනය කර දිවසිවරය. ඉන් පස්සේ තමයි සාවුල් කියන දිවසි මේ රජතුමයන් මේ වෙලාවේ සෙනග දැඩි ලෙස ඉල්ලනවා අපට රජ කෙනෙක් අවශ්‍යයි කියලා. මොකද ඔවුන්ට ඕන වුණා ඔවුන්ට දෙවියන් වහන්සේගේ පාලනය අඩු දෙසිටනවාට වඩා භෞතික භූමික රාජ්‍ය නායකයෙක් නැත්නම් රජතුමෙක් ඒගොල්ලොන්ට සිටීම හොඳයි කියලා.
සමානලට අපේ ජීවිතෙත් මේ වගේ තමයි අපි දෙවියන් වහන්සේගේ පාලනයෙන් ඈත් වෙලා දෙවියන් වහන්සේගෙන් කරුණාවෙන් ඉවත් වෙලා අපි බොහෝ වෙලාවට අපේ ජීවිතයේ පාලනය අපේ අතට ගන්නවා අපට පේන භෞතික විදියට ගන්න ඒ නිසා මේ උදෑසන අද දවසේදී අපි කල්පනා කරන්න ඕනේ ස්වාමීන් වහන්සේ මගේ ජීවිතය පාලනය කරනවා නම් මගේ ජීවිතය පාලනය ස්වාමීන් වහන්සේට බාර දෙන්න පුළුවන් ගරුබියක් මා තුළ තියෙනවා දෙවියන් වහන්සේගේ මාර්ගව යන විශ්වාස කරන්න යාඥාව කරේ විශ්වාස කරන්න උන්වහන්සේ තුල පවතින ඒ විශ්වාසය ඇදහිල්ල තුල ජීවත් වෙන්න පුළුවන් කමක් අපට තියෙනවා නම් ප්‍රේමවන්තේනි අපට වෙන කිසිවකට බිය වෙන්න අවශ්‍ය නැහැ අපි ගරුබිය දිය යුතු තැන්ට ගරුබිය දෙන විට අනිත් කිසිවකට බිය වෙන්න අපට අවශ්‍ය නැහැ ඒ නිසා තමයි යේසුස් වහන්සේ නිතරම කියන්නේ බිය නොවන්න ඔබේ ඇදහිල්ල ඔබව ආරක්ෂා කරයි ඒ නිසා අපේ දෙවියන් වහන්සේට ගරුබිය දක්වන තැනත්තේ අන් සෑම දෙයකටම මුහුණ දීමට ජීවත් වීමට ජීවිතයේ සියලු කම්පටළු වලට පීඩා වලට බිය ඇති තැනත් එක්ක මොකද ඇදහිල්ල බිය පහ කරන නිසා අපි දේව ගරුබියෙන් ජීවත් වෙන ජනතාවක් වෙනවා ජේසුස් වහන්සේ